තාක්ෂණික පිළිබඳවනල හැම දිනකටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා බලමේ එකතු වෙලා මේ ටෙක්නිකල් ඩැන් YouTube channel එකත් සමගයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ තාමත් ඔයාලා monetization YouTube එකේ අරගෙන නැත්තම් 2021 කියාපු monetization අලුත් අප්ඩේට් එක පිළිබඳව තමයි මේ වීඩියෝ පුරාටම කතා කරන්නේ එක දිගටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා ඒ වගේම ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජික තම් सब्सक्राइब करना तब तक करने को बेल आइकन ने का क्लिक कर लाम दिया गया आठ दिन वीडियो का दम सैनी पाला के लंगट नोटिफिकेशन गिरने का आप ही वीडियो के किसी लंबा लोग मुकद्दे में आठ दिन में यूट्यूब मोनेटाइजेशन इकट्ठी एक बार तो कोई तरह वैधेगत किया था अभी मैं वीडियो पूरा उठ मकाता करूं एक दिन करूं हरेंदी ने किला तारा दना करूं monetization update එක වල අලුත් channel එකක් පාත්තගෙන යන කෙනෙක් නම් ඒතරම් හොඳ update එකක් නෙමෙයි. ඒ කියන්නේ මුලදී වලට කරන්න තියෙන්නේ monetization සඳහා apply කරනවා නම් 4000 watch hours ඒ වගේම 1000 subscriber complete කරාට පස්සේ තමයි වල monetization සඳහා apply කරන්නේ. එතනින් පස්සේ වලට YouTube එකේ මුදල් මේ තත්ත්වයක් විදිහට පාත්තගෙන යන්න පුළුවන් එතනින් පස්සේ දැන් තියෙන අලුත් අප්ඩේට් එකත් එක්ක 2021 කියන අලුත් අප්ඩේට් එක ඔයාලා channel එකට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි this වෙන්නේ එතනින් ඔයාලට වෙනම community guideline එකක් ඇඩ් කරලා තියෙනවා strike පිළිබඳව දැනුමත් කිරීම හදිසි ඔයාලා දැනටමත් YouTube channel එක පවත්වාගෙන යනවා නම් ඒ වගේම තාමත් monetization අරගෙන නැත්තම් ඔයාලට මෙතනින් ඇක්ටිව් කමියුනිටි ගයිඩ්ලයින් ස්ට්‍රයික් එක පැමිණිය. ඔයාලගේ channel එකට monetization පිළිබඳ apply කරන්න බෑ. එතනදී ගයිඩ්ලයින් වැරදිලාවත් ඔයාලට කමියුනිටි ගයිඩ්ලයින් ස්ට්‍රයික් එකක් ආව. ඔයාලට කොහොමවත් නැවත ඉල්ලුම් කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලට නැවත ඉල්ලුම් කරනවා නම් මේ ස්ට්‍රයික් එක ඉවර වෙනකම් මාස 3ක් කාල සීමාව දවස් 90ක් රැඳී ඉන්න ඕන. එතකන් ඔයාලට නැවත ඇප්ලයි කරන්න. ඒ වගේම මේ අප්ඩේට් එක පිළිබඳ ඔයාලගේ තවත් දැනගන්න යම් කිසි දේවල් තියෙනවා නම් ඔයාලා පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ අනිත් YouTube related වීඩියෝ සමගින් නැවත මම ඔයාලා සමග එකතු වෙන්න සැමට තෙරුවන් සරණයි.